අවසානයේදී දිවෙනවා නදීස අවසාන පන්දුව. වේගය එල්ල කරන පන්දුව පැත්තක දානවින් සරෝත්. මැද කෙටියා පන්දුව ඉතාමත් මැනවින් ස්ථානගත කරනවා ක්‍රීඩා ක්‍රියාත්මක කරන්නේ. මැද කෙටියා පන්දුව මැරෙන ලකුණු 6යි. මතටම පන්දුව යොමු කිරීම ඉසුරු දිවෙන ප්‍රධාන ඉසුරු. නැවතත් හොඳ පන්දුව බෑර පහරක් එල්ල කරනවා බෑරෙන් පහරක්. තිබෙනවා. බෑරෙන් පහරක් එල්ල කරනවා නැවතත් ලකුණු 6යි. කිසිදු සමාවක් වීම දුව ඉතාමත්ම දුර්වල පන්දුවක් විය හැකි. බෑරෙන් පහරක් එල්ල කරනවා ක්‍රීඩකයන් ඇති ප්‍රතිසප් ලකුණු 53යි. ගුවන් කෙටි පන්දුව ලකුණු 4ක් විය හැකි ලකුණු 4. ඉදිරියට පැන පහරක් එල්ල කරනවා නිසාකර පන්දුව පිත්තේ දැවටෙන්නේ නෑ නමුත් එක් අග්‍රයක වැදුව පන්දුව ලකුණු වෑරෙන් පහරක් එල්ල කරනවා ලකුණු 6යි. වායබ රස්කර්ස් කණ්ඩායමේ ප්‍රබල ප්‍රතිහාරයක යෙදුණු සහෝදරයා මා ආරාධනා කරන වායිසාන්ට UVS අධිපතිතුමනි එන්න එකතු වන්න අප හා සමග මේ තරග මාලාව ඔබට මෙසේ ඉදිරිපත් කිරීමේදී UVS ප්‍රධාන අනුග්‍රහයක් ලබා දුන්නා. ඔහුගේ අතින් සුරතින් සරෝත් වයඹ රස්කර්ස් කණ්ඩායමෙන්.